හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ යම් කිසි කටයුත්තක් ආරම්භ කරන්න කලින් හොඳට හිතලා බලලා සැලසුම් කරලා පෙර සූදානමකින් යුතුව පටන් ගන්න එක කොයිතරම් වැදගත්ද කියන කාරණාව සම්බන්ධයෙන්. එක දුප්පත් මිනිසෙක් හිටියා. මේ මිනිසයා රස්සාවක් හොයාගන්න විවිධ උත්සාහයන් දැරුවා. නමුත් අසාර්ථක වුණා. දවසක් පාරක් දිගේ ඇවිදගෙන යනකොට මේ මිනිස්සයා දැක්කා එක දැන්වීමක්. ඒ දැන්වීමේ ගහලා තිබුණා වන වගාවක ගස් කපන්නන් අවශ්‍ය කර තිබේ කියලා. ඒ දැන්වීමේ තිබිච්ච ලිපිණයට මේ මිනිස්සයා ගියා. ගිහිල්ලා කීවා මට මේ රස්සාව කරන්න පුළුවන් කියලා. මේ ආයතනයේ හිටිය මිනිස්සු කීවා ඔබට එහෙම සුදුසුකම් තියෙනවා කියලා ඔබ ප්‍රකාශ කළාට මේ රස්සාව කරන්න මට පුළුවන් කියලා කීවට අපි රස්සාව දෙන්නේ නැහැ. මුලින්ම අපි සුදුසුකම් පරීක්ෂා කරලා බලමු. දැන් වෙලාව උදේ 9යි. ඔබ මේ පොරව අරන් ගිහිල්ලා අහවල් තැන තියෙන වනවගාවේ ගස් කපන්න ඕනි හවස 4 වෙනකම්. අපි බලනවා කොච්චර ගස් ප්‍රමාණයක් ඔබ කපලා තියෙනවද, කොයිතරම් හොඳට ඒ වැඩේ කරලා තියෙනවද කියලා. ඒක ඒ ඔබ කරන කටයුතු වැඩ සම්බන්ධයෙන් අපි තෘප්තිමත් නම් තමයි ඔබට රැකියාව ලබා ගන්නට පුළුවන්කම තියෙන කියලා. මේ මිනිස්සයා හොඳයි කියලා ඒ ආයතනෙන් දීපු පොරවත් අරන් ගිහිල්ලා උදේ 9 ඉඳලා හවස 4 වෙනකන් ගස් කැපුවා. ඉතින් මේ ආයතනයේ මිනිස්සු මේ ඔහු කපපු ගස් ප්‍රමාණය දිහා බලලා සතුටු වෙලා ඔබ හෙට ඉඳලා රස්සාවට එන්න පොරව තියාගන්න කියලා ඔහුට පොරව දුන්නා. ඉතින් ඊළඟ දවසේ ඉඳලා මේ මිනිස්සයා එතන වැඩට ගියා. ගිහිල්ලා උදේ 9 ඉඳලා හවස 4 වෙනකන් ගස් කැපුවා. හවස් වෙල බලනකොට කලින් දවසේ කැපුවට වඩා එක ගහක් අඩුවෙන් කපලා තියෙන්නේ. මේ මිනිසා කල්පනා කරා මම වෙහෙස මහන්සිල වැඩ කරා. ඒ කලින් දවසේ කාලපරාසය තුලමයි වැඩ කළේ. හැබැයි එක ගහක් අඩුවෙන් කපලා තියෙන්නේ. ඊළඟ දවසේ ගිහිල්ලා ගස් කැපුවා. ඊළඟ දවසේ ගස් දෙකක් අඩුවෙන් කපලා තියෙන්නේ. තුන්වෙනි දවසේ ගිහිල්ලා ඊළඟ දවසේ ගිහිල්ලා ගස් කැපුවා. ගස් 3ක් අඩුවෙන් කපලා තියෙන්නේ. මේ මිනිස්සයා බය වුණා. අමාරුවෙන් හොයාගත්ත රස්සාවක් නැති වෙන්නයි යන්නේ. මෙහෙම දවසින් දවස ගහ අඩු වෙනවා නම් මං කපන ගස් ප්‍රමාණය අඩු වෙනවා නම්. මේ මිනිස්සයා තමන්ගේ ගමේ ඉන්න බුද්ධිමත් පුද්ගලයෙක් ළඟට ගිහිල්ලා මේ විස්තරය කිව්වා. මේ විස්තරය කිව්වට පස්සේ අර බුද්ධිමත් මිනිස්සයා එකපාරට මැහැවා. ඔබ ගස් කපන්න පටන් ගන්න කලින් පොරව ගන්නවද කියලා. මේ ගස් කපන්න උත්තර දුන්නා පොරව ගන්නෙ නෑ මම මොකද පොරව ගා ඉන්න වෙලාවේ තව ගහක් කපා ගන්න පුළුවන් කියලා. අර බුද්ධිමත් මිනිසයා කීවා නෑ එහෙම හිතන්න එපා. ඔයා හැමදාම ගස් කපන්න පටන් ගන්න කලින් පොරව මුවහත් කරලා පොළොව හොඳට ගාලා ගස් කපන්න පටන් ගන්න කියලා. ඉතින් මේ උපදේශයට අනුව අර දුප්පත් මිනිසයා ඊළඟ දවසේ ඉඳලා ගස් කපන්න කලින් පොරව හොඳට ගාලා ගස් කපන්න පටන් ගත්තා. ඔහුට පුළුවන්කම ලැබුණා පළවෙනි දවසේ වගේ හැම දවසකම ගස් කපන්න පොරව ගාලා වැඩ පටන් ගත්තට පස්සේ. ඉතින් අන්න ඒ විදිහට අපිත් හොඳ පූර්ව සූදානමකින් යුක්තව වැඩකට බහිනවා නම් අපි සැලසුම් සහගත වැඩකට බහිනවා නම් අපි අපේක්ෂා කරන ප්‍රතිඵලය ලබා ගන්නට පුළුවන්කම තියෙනවා.